screen එක share කරනවා. Okay. අපි එහෙනම් බලමු අද අපිට කතා කරන්න තියෙන chapter එක chapter 2 අපි chapter 1 මම හිතන්නේ ගිය සුමානේ කලින් සුමානේ කතා කරලා ඉවර කරා security වල chapter 1 එකේ මොන හරි ගැටලු තියෙනවද ඔයගලන්ට අහන්න? නෑ සර්. හරි ඒකේ මම හිතන්නේ මම presentation එකත් ඔයගලන්ට දුන්නා. හරි. දැන් අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ crypto systems කියන එක. ඒක අරකට වැඩි ටිකක් ලොකු chapter එකක්. ඒ කියන්නේ හැම දෙයක් ගැනම introduction එකක් වගේ. ඒ කියන්නේ මේ encryption decryption systems වල හැම දෙයක් ගැනම introduction එකක් විදිහට තමයි අතන මේ chapter එක තියෙන්නේ. ඒතකොට මේකේ තමයි අපි ගොඩක්ම ඊළඟට කතා කරන්න යන්නේ මොනවද කියලා කතා කරන්නේ මෙන්න මේකේ. එතකොට crypto systems ගැන අපිට කතා කරන්න තියෙනවා chapter 2 එකේ. එතකොට අපි මේ තියෙන දේවල් ටික පොඩ්ඩක් ඩිස්කස් කරමු මොනවද මේ කතා කරන්න තියෙන්නේ කියලා. හරි. Okay. මම ඉස්සර මේක chapter 1 එකේ තිබ්බ එකයි මේ 1.1 කියලා තියෙන්නේ. අපි බලමු මේක අපිට කතා කරන්න තියෙන දේවල්. එතකොට encryption, decryption and crypto systems කියන්නේ මොනවද? Plain text and ciphertext, encryption algorithms and cryptanalysis කියන්නේ මොනවාද කියන ටික ගැන තමයි අපි මේ first section එකෙන් chapter 2 වල first section එකෙන් කතා කරන්න යන්නේ. Okay. දැන් අපි ඉස්සෙල්ලාම ගත්තොත් මොකද්ද මේ crypto system එකක් කියන්නේ කියන එක සරලවම කිව්වොත් එහෙම encryption decryption නැත්නම් encoding decoding එක encoding කියන එක වැරදි ඇත්තටම encryption decryption system එකක් තමයි crypto system එකක් කියලා කියන්නේ. එතකොට යම් කිසි විදිහකින් අපේ original message එක එහෙම නැත්නම් අපි ඒකට කියනවා plain text එක කියලා. එතකොට plain text එක කියන්නේ original message එක. නැත්නම් අපිට යවන්න ඕන message එක තමයි plain text කියන්නේ. එතකොට මේ plain text message එක encrypt කරනවා. එහෙම නැත්නම් convert කරනවා unreadable format එකකට. ඒක තමයි encrypting කියලා කියන්නේ. හරිද? ඒ කියන්නේ unreadable to anyone. Anyone but readable to the intended recipient. ඒ කියන්නේ ඒක ලැබිය යුතු හරි විදිහට ඒක ලැබිය යුතු පුද්ගලයා ඉන්නවනේ intended recipient. So intended recipient can read it, only intended recipient can read it, anyone else can't read it. අන්න ඒක තමයි encryption කියලා කියන්නේ. එතකොට ඒක encrypt කරාම අදාළ පුද්ගලයාට විතරයි ඒක decrypt කරලා read කරන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ අදාළ පුද්ගලයාටත් ඒක read කරන්න පුළුවන් වෙන්නේ after decrypting it. Without decrypting it, even the intended recipient can't read that. Okay. එතකොට මේ encryption system එක සහ ඒක අර encrypt කරපු message එක original message එක encrypt කරලා හදපු එක. ඒකට අපි කියනවා ciphertext කියලා. හරිද? original message එක encrypt කරාට පස්සේ එන version එකට කියන්නේ මොකද්ද? ciphertext එක. ඒ ciphertext එක decrypt කරලා තමයි intended recipient එක බලන්නේ. එතකොට ওই encryption system එක කියන්නේ plain text to ciphertext conversion process එක තමයි encryption කියලා කියන්නේ. and decryption ඒ කියන්නේ ciphertext to again plain text conversion method එක. ඔන්න ඔය encryption decryption system එකට තමයි crypto system එකක් කියලා කියන්නේ. Okay. එතකොට plain text කියන්නේ මොකද්ද? readable information එකක් තමයි plain text කියන්නේ. ciphertext කියන්නේ ඒක converted to unreadable format. හරිද? ciphertext එක unreadable format එකක්. එතකොට ciphertext එක හැදෙන්නේ මොකෙන්ද? encryption කියන process එකෙන්. එතකොට encryption නැත්නම් enciphering එකෙන් මොකද්ද වෙන්නේ? transforming clear text into ciphertext. deciphering එහෙම නැත්නම් decryption කියන්නේ මොකද්ද? transforming ciphertext into plain text. ඔන්න ඕකට තමයි crypto system එක කියලා කියන්නේ. Okay. එතකොට මේ cryptography කියන එක. හරිද? මේ cryptography කියන්නේ encryption decryption system එක. එතකොට messages මෙහෙම unreadable ඒ කියන්නේ third parties වලට unreadable format වලට message encrypt කරන එක තිබ්බ ජුලියස් සීසර්ගේ කාලේ ඉඳන්. හරිද? මොකද පණිවිඩයක් යවන්නකොට ඒක දැන් පණිවිඩ කරු අතේනේ යවන්නේ. එතකොට ඌට කියවන්න පුළුවන්. එහෙම නැත්නම් මගදී කවුරු හරි මේ පණිවිඩය අරුගෙන් උදුරලා ගත්තොත් හෝ කාට හරි දුන්නොත් එහෙම ඌට කියවන්න පුළුවන්. එහෙම වුණොත් ප්‍රශ්නයක් නේ. මොකද මොනවා හරි බොහොම වැදගත් ইনফර්මේෂන් නේ පණිවිඩයකින් යවන්නේ. එතකොට ඒක අදාළ පුද්ගලයාට විතරක් කියවන්න පුළුවන් වෙන්නේ ඒක එන්ක්‍රිප්ට් කරලා තමයි යවුවේ කාලේ. එතකොට අතරමඟ අයට ඒක කියවන්න බෑ. කියවන්න පුළුවන් අදාළ පුද්ගලයාට විතරයි. මොකද අදාළ පුද්ගලයා දන්නවා ඒක ඩික්‍රිප්ට් කරගන්න විදිය.
එතකොට ඒ දෙන්න තමයි දන්නේ කොහොමද encrypt කරන්නේ කොහොමද decrypt කරන්නේ කියලා. එතකොට අන්න ඒ විදිහට encrypt කරලා decrypt කරලා යවන systems ඒ කාලේ ඉඳන් තිබ්බා. එතකොට අපි examples කතා කරනකොට ඒ ජුලියස් සීසර්ගේ කාලේ ඉඳන් තිබ්බ ඒවා කතා කරනවා. එතකොට cipher algorithm ඒ කියන්නේ encryption decryption method එක තමයි algorithm එක කියන්නේ. ඒ කියන්නේ කොහොමද අර plain text එක cipher text එකට convert කරන්නේ and again how to convert cipher text to plain text. ඔන්න ඔබ තමයි cipher algorithm කියලා කියන්නේ. එතකොට ඒක ඇත්තටම algorithms දෙකක් තියෙනවා. encrypting algorithm එකේ මොකද්ද වෙන්නේ? ඒක mathematical function having the following form. ඒ කියන්නේ මොකද්ද? cipher text මේ C කියලා කියන්නේ සාමාන්‍යයෙන් cipher text එකට. ඒ කියන්නේ encrypted message එක කියන එක. එතකොට encrypt e කියන එකෙන් කියන්නේ encrypt කරනවා කියන එක. encrypt the plain text. P stand for plain text using the key. හරිද? Key for encrypting. අන්න ඒක තමයි ඔය කියන්නේ. Cipher text equal encryption of plain text using encryption key. ඕක තමයි ඔය function එකෙන් කියන්නේ. එතකොට decryption algorithm කියන්නේ මොකද්ද? decryption algorithm එකේ අවසානයේ අපිට ලැබෙන්නේ මොකද්ද? P. ඒ කියන්නේ plain text. Plain text equal decryption of cipher text using decryption key. ඒ කියන්නේ මෙතන keys දෙකක් use කරලා තියෙනවා, one for encryption one for decryption. හැබැයි සමහර අවස්ථාවල තියෙනවා එකම key එක use කරනවා for encrypting and decrypting. මෙතන keys දෙකක් use කරලා තියෙන්නේ encrypting and decrypting වලට. දැන් උදාහරණයක් විදිහට අපි දොරක lock එකක් lock කරොත් එහෙම යතුරක් දාලා ඒ යතුරුම දාලානේ අපි ඒක unlock කරන්නේ, වෙන යතුරක් දාලා නෙමෙයිනේ. එතකොට ඒක මොකද්ද? එක key එකයි use කරන්නේ. හරිද? හැබැයි මෙතන encrypt කරන සහ decrypt කරන keys දෙකක් use කරලා තියෙනවා. ඒක කොහොමද වෙන්නේ කියලා ඒවා අපි වෙනම කතා කරනවා. asymmetric cryptography වලදී අපි ඒක කතා කරනවා. public key cryptography වලදී අපි ඒක කතා කරනවා. එතකොට මෙන්න encryption and decryption කියන එක function එකකින් එහෙම නැත්නම් සමීකරණයකින් ලියලා තියෙනවා. එතකොට cryptanalysis කියන්නේ මොකද්ද? attacker කෙනෙක්. ඒ කියන්නේ අර encrypt කරපු දේ decrypt කරන්න try කරන කෙනෙක්. intended recipient නොවන කෙනෙක්. cryptanalysis or intruder, person that tries to discover cipher text, compromise the encryption algorithm by compromise the algorithm. එතකොට cipher text එක අරගෙන ඒක ඕන කෙනෙකුට ගන්න පුළුවන් cipher text එක. ඒක plain text එකකට convert කරන්න යන පුද්ගලයා තමයි නැත්නම් convert කරන process එක තමයි මේ cryptanalysis කියලා කියන්නේ. Okay. එතකොට දැන් cryptanalysis කෙනෙක් දැනගන්නේ මොනවාද? ඒ කියන්නේ එයාට cipher text එක තියෙන්න එපයි කොහොමත්, නැත්නම් එයාට මේ decrypt කරන්න බෑනේ. එතකොට cipher text එක තියෙනවා නම් එයා කොහොමද decrypt කරන්නේ? එයාට කොහොමද කරන්න පුළුවන්? එතකොට cipher text එක විතරක් තියෙන්න පුළුවන් එයාට. ඊළඟට cipher text එකත් එක්ක plain text එකේ කෑල්ලක් තියෙන්න පුළුවන්. ඉතින් full plain text එක තිබ්බොත් නම් ආයි decrypt කරන්න දෙයක් නෑනේ. ඊළඟට cipher text of any plain text. ඒ කියන්නේ original message එකේ සම්පූර්ණ cipher text එක නෑ, එකෙන් කෑල්ලක් තියෙනවා. එහෙම නැත්නම් cipher text එකේ algorithm එක තියෙන්න පුළුවන්. ඔය වගේ තියෙනවා. එතකොට මේවයින් මොනවා තිබ්බොත්ද පුළුවන් වෙන්නේ decrypt කරන්න. සහ හොඳ encryption algorithm එකක මේවයින් මොනවා තිබ්බොත්ද පුළුවන් වෙන්නේ සහ බැරි වෙන්නේ කියන එක අපි කතා කරනවා. Okay. එතකොට cipher text විතරක් තියෙනවා මම මේ කියපු ඒවානේ තියෙන්නේ. ඒක කියන්න ඕනේ නෑනේ. හරි. එතකොට දැන් encryption decryption system එකක්. ඒ කියන්නේ encrypt වෙලා message එක pass කරනවා, අනිත් පැත්තෙන් ඒක decrypt කරලා ගන්න system එකක තියෙන message එකක් hack කරන්න පුළුවන් ක්‍රම. එකක් තමයි අර encrypt කරපු cipher text එක decrypt කරන්නේ නැතුව වෙන වෙන methods පාවිච්චි කරන එකක් තමයි brute force attack කියන්නේ. මොකද්ද මේ brute force attack කියන්නේ? ඔයගොල්ලෝ අහලා තියෙනවද? දන්නවද brute force attack එක? දන්නවද brute force attack එක කියන්නේ මොකක්ද කියලා? brute force attack එකේදී බලන්නේ all possible combinations try කරලා බලනවා with all possible number of characters එක උදාහරණයක් විදිහට password එකක් වගේ crack කරන්න. හරිද? දැන් හිතන්න අපි මොකක් හරි log වෙන තැනකට password එකක් දාලා තියෙනවා කියලා. එතකොට password එකක් දාලා තියෙනකොට password එකේ ඉස්සෙල්ලම බලන්න ඕනේ characters කීයක් තියෙනවද කියලා. හරිද? එතකොට අපි හිතමු characters 3යි තියෙන්නේ කියලා.
හරිද? පාස්වර්ඩ් එකේ අපි හිතනවා කැරක්ටර්ස් 3යි තියෙන්නේ කියලා. එතකොට කැරක්ටර් එකකට තියෙන්න පුළුවන් කම්බිනේෂන්ස් කීයද? එකක් තමයි අකුරු 26 කැපිටල් හෝ සිම්පල් තියෙන්න පුළුවන්. එතන 52යි. ඊට අමතරව නම්බර්ස් ඔය කීබෝඩ් එකේ දැන් සාමාන්‍ය පාස්වර්ඩ් එක තියෙන කීබෝඩ් එකේ ගහන්න පුළුවන් කැරක්ටර්ස් ටික විතරනේ වෙන කැරක්ටර්ස් නෑනේ. එතකොට අපි හිතමුකෝ කැරක්ටර්ස් තිබ්බා කියලා 150. හරිද? ඔය shift එකයි යනම් මරන් ඒවත් එක්ක ඔක්කොම එකතු කරලා අපි හිතමු එච්චර නෑ. නමුත් හිතමු කැරක්ටර්ස් 150ක් තිබ්බා කියලා. එතකොට 150ක් තියෙනවා එක ඒ කියන්නේ පළවෙනි කී එක වෙන්න පුළුවන් අවස්ථා කම්බිනේෂන්ස් 150ක් තියෙනවා. දැන් දෙවෙනි කී එකත් දෙවෙනි පාස්වර්ඩ් එකේ දෙවෙනි කැරක්ටර් එකත් වෙන්න පුළුවන් කම්බිනේෂන්ස් එන 150ක් තියෙනවා. තුන්වෙනි එකත් තියෙන 150ක්. එහෙනම් brute force attack එකකදී බලන්න ඕන කම්බිනේෂන්ස් ගාන කීයද? 150 to the power 3. ඒ කියන්නේ 150 තුන්වෙනි බලය 150 වැඩි කිරීම 150 වැඩි කිරීම 150 කම්බිනේෂන්ස් තියෙනවා. හරි දැන් ඒක ඇත්තටම පොඩි කම්බිනේෂන් නෑ brute force attack එක ලේසියෙන් දෙන්න පුළුවන් 150 තුන්වෙනි බලය ගත්තොත් තියෙන. නමුත් දැන් ඕගොල්ලෝ දන්නවා පාස්වර්ඩ් එකක් දාන්න යනකොට හුඟක් තැන්වල කියනවා මේ පාස්වර්ඩ් එකේ minimum 6 characters දාන්න නේද? capital simple combinations දාන්න, special characters දාන්න, numbers දාන්න. ඇයි එහෙම කියන්නේ? characters ගාන මේකේ වැඩි වෙන්න brute force attack එකක් දෙන්න හරි අමාරුයි. නේ? එතකොට characters minimum 8ක් තිබ්බොත් එහෙනම් මොකද වෙන්නේ? 150 8 වෙනි බලය දෙන්න ඕන minimum. හරි ඒකෙත් ඕගොල්ලෝ ඉංග්‍රීසි ලෙටර්ස් විතරක් සිම්පල් විතරක් ලේසියට දාලා තිබ්බොත් එහෙම හරි ලේසි 26යි. ඒ කියන්නේ 26 තුන්වෙනි බලය හරි නැත්නම් කැරක්ටර්ස් අක් නම් 26 8වෙනි බලය. ඒවා ලේසි මේවා ක්‍රැක් කරන්න. ඒක නිසා තමයි අර ස්පෙෂල් කැරක්ටර්ස් නම්බර්ස් දාන්න කියන්නේ. එතකොට brute force attack එකක් නැත්නම් සර්ච් එකක් දෙන්න හරි අමාරුයි. තේරුණාද brute force attack එක? brute force attack එකක් නවත්තන්න තියෙන ක්‍රම කියන්නකෝ බලන්න. එකක් තමයි strong password එකක් දානවා. එතකොට ඒකෙන් brute force attack එක නවත්තනවට වැඩිය brute force attack එක දෙන්න පුළුවන් ප්‍රමාණය. ඒ කියන්නේ ලොකු ඒ කියන්නේ සෑහෙන powerful computer එකක් එපා. ඒතකොට brute force attack එකක් දෙන්න combinations වැඩි වුණාම ඒකක්. තව මොනවද brute force attack එක නවත්තන්න දාලා තියෙන මේ security mechanism computers වල එහෙම නැත්නම් devices වල කියන්න බලන්න. biometrics fingerprint බයෝමේට්‍රික් දැම්මම ඒ අදාළ මේවයිකම විතරයි. එහෙම නෙමෙයි. මම කියන්නේ හිතන්නකෝ පාස්වර්ඩ් එකක් ගහන්න තියෙනවා තැනක. හරිද? එතකොට ඒකේ brute force attack එක prevent කරන්න පාස්වර්ඩ් එකේ length එක හෝ strong password කියන concept එකට අමතරව තව මොනවාද අරන් තියෙන precautions devices. 2FA මොකද්ද? ඒ කියන්නේ authorization email එකට ඔව් ඒ කියන්නේ two factor. ඒවට කියන්නේ two factor authentication. හරිද? ඒකත් brute force attack එකකින් නවත්තන්න නෙමෙයි true factor authentication එක තියෙන. දැන් two factor authentication එක වෙන්නේ password එක හරිනම් විතරනේ අපිට email එක යන්නේ. හරිද? එතකොට ඒක additional security level එකක් තමයි two factor authentication කියන්නේ. නමුත් password එක හරි password එක try කරලා guess කරලා ගන්න එක නෙමෙයි brute force attack කියන්නේ all possible combination බලනවා. ඒක නවත්තන්න දීලා තියෙන්නේ ඒවා මොනවාද මම අහන්නේ strong password එකක් තව මොනවාද? සර් image captures දාන්නේ නෑ ඔය ඔක්කොම ඔයගොල්ලෝ කියන්නේ additional security level එකක් ගැන. මං අහන්නේ ඒක නෙමෙයි. normal password එකක brute force attack එකක් නවත්තන්න හැම system එකකම දීලා තියෙන බොහොම simple දෙයක් strong password එකකට අමතරව. මොකක්ද ඒක? ඒ password එක තුන් පාරක් වැරදුනාම විනාඩි 30කට system එක lock වෙන්නේ. එහෙම නැත්නම් විනාඩියකට system එක lock වෙන්නේ. ඒවා දැකලා තියෙනව නේද? දැන් ඕගලගේ ෆෝන් එකෙත් බලන්න පැටර්න් එක හරි පින් එක හරි තුන් පාරක් හරි පස් පාරක් හරි වැරද්දුවොත් ඕක විනාඩියකට ලොක් වෙනවා ෆෝන් එක. ආයෙ පින් එක ගහන්න බෑ. ඇයි? brute force attack එකක් නවත්තන්න දාලා තියෙන්නේ. එතකොට brute force attack එකක් කොච්චර ස්පීඩ් කම්පියුටර් එකකින් දෙන්න ගත්තත් හැම වෙලාවෙම සිස්ටම් එකේ මේ විදිහට ලොක් වෙනකොට මොකද්ද වෙන්නේ? මේක කවදාවත් කරන්න බැරි වෙනවා. brute force attack එක prevent කරන්න තමයි ඒව දීලා තියෙන්නේ. දැන් ඕගොල්ලෝ කියපු ඊළඟ දේවල් ඒ two factor authentication කියන ඒවා ඒක ඊළඟ security level එක. ඒ කියන්නේ brute force attack එකක් දීලා password එක අල්ලගත්තට වැඩක් නැහැ. two factor authentication එක තියෙනවා. okay. ඊළඟට තව දෙන attack එකක් තමයි dictionary attack කියන එක. ඒ කියන්නේ මොකද්ද? password එක අර dictionary එකේ තියෙන එක එක වචන guess කරලා try කරනවා. ඊළඟට දෙන්න පුළුවන් social engineering attacks අපි අර chapter 1 එකෙත් කතා කරා birthday එක වගේ දාලා තියෙනවා නම්
හරි ලේසියෙන් දෙන්න පුළුවන්. ඒතකොට ඩික්ෂනරි ඇටැක් එකක් වෙන හින්දා තමයි කියන්නේ සාමාන්‍යයෙන් අර ඉංග්‍රීසි හෝ මොකක් හරි ලැන්ග්වේජ් එකක තියෙන වචන දාන්න එපා. එතකොට බෲට් ෆෝස් ඇටැක් එක නෙමෙයි ඩික්ෂනරි එකක් දිගේ තියෙන වචන ඔක්කොම දාලා බලනවා පාස්වර්ඩ් එකට මැච් වෙනවද කියලා. හරි. එතකොට බෲට් ෆෝස් ඇටැක් එකකින් ආරක්ෂා වෙන්න අපි කරන්න ඕන නම්බර් 1 දේ තමයි ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දාන එක. මොකද්ද ස්ට්‍රෝං පාස්වර්ඩ් එක කියන්නේ එකක් එක ලොං වෙන්න ඕන. කැරක්ටර්ස් ගන්න වැඩි වෙන්න ඕන. දෙවෙනි එක නිකන් ඉංග්‍රීසි කැරක්ටර්ස් විතරක් දාන්න නැතුව ස්පෙෂල් කැරක්ටර්ස් යූස් කරන්න ඕන. ඔය දෙක කරා නම් අපිට පාස්වර්ඩ් එක බෲට් ෆෝස් ඇටැක් එකකින් ආරක්ෂා කරගන්න පුළුවන්. අනිත් එක සිස්ටම් ඩෙවලොපර් දැනගන්න ඕන. අර 3 පාරක් හරි 5 පාරක් හරි පාස්වර්ඩ් එක වැරද්දුනොත් සිස්ටම් එක ලොක් කරන්න වගේ ඒවා දාන්න. එතකොට ඒවා තමයි බෲට් ෆෝස් ඇටැක් එකකින් ආරක්ෂා වෙන්න දාන දේවල්. හරිද? ඩික්ෂනරි ඇටැක් එකකින් ආරක්ෂා වෙන්න අපි දැනගන්න ඕන ඩික්ෂනරි එකක තියෙන වචන නොදායි. ඊට අමතරව මේ වගේ පාස්වර්ඩ් එකක් හැක් කරනවට තියෙන හොඳම ඔප්ෂන් එක තමයි මොකද්ද? two factor authentication එහෙම නැත්නම් බයෝමෙට්‍රික්. එතකොට බයෝමෙට්‍රික් තියෙන හුඟක් තැන්වල පාස්වර්ඩ් එක තාමත් තියෙනවනේ. බයෝමෙට්‍රික් විතරක් නෙමෙයිනේ තියෙන්නේ. ඒක නිසා බයෝමෙට්‍රික් දාලා පාස්වර්ඩ් එකක් තියෙනවා. ඇත්තට මේකෙන් සිකියුරිටි එකක් ලැබෙන්නේ නැහැ පාස්වර්ඩ් එක හැක් කරලා. ඒක නිසා බයෝමෙට්‍රික් තියෙනවා නම් දැන් උදාහරණයක් විදිහට අපේ ෆෝන්ස් ගත්තොත් එහෙම අනිවාර්යයෙන් ෆින්ගර්ප්‍රින්ට් රීඩර් එකක් එහෙම තියෙනවා. ඒක මොකද්ද බයෝමෙට්‍රික් නේ. හැබැයි පින් එක ගැහුවම යන්න පුළුවන්. එතකොට ඒක ඇත්තටම බයෝමෙට්‍රික් දැම්ම කියලා කිසිම ඇඩිෂනල් සිකියුරිටි ලෙවල් එකක් ඇවිල්ලා නැහැ. ඒක අර අපේ මේ පහසුවට දාලා තියෙන ෆීචර් එකක් ටක් ගාලා කනෙක්ට් මේ ලොග් වෙන්න. ඒක ඇඩිෂනල් එකක් නෙමෙයි. ඒක බයෝමෙට්‍රික් එක හොඳයි. ඒක විතරක් තියෙනවා. එහෙම නැත්නම් පාස්වර්ඩ් එකක් ගහලා බයෝමෙට්‍රික් එකක් ගහන්න ඕන. එහෙමනම් හරි. එහෙම නෙමෙයි නුගක් ඒවයි තියෙන්නේ. එතකොට ඒක ඇඩිෂනල් සිකියුරිටි ලෙවල් එකක් වෙන්නේ නැහැ. නමුත් බයෝමෙට්‍රික් කියන්නේ හොඳ ඔප්ෂන් එකක්. හැබැයි ඒක ෆූල් කරන්න පුළුවන් අවස්ථා තියෙනවා. ෆින්ගර්ප්‍රින්ට් එක කොහොම හරි හොයාගත්තොත් ඒක ගන්න පුළුවන්. සමහරට පාස්වර්ඩ් දැන් හිතන්නකෝ මිනිස්සෙක්ගේ ඔළුවේ විතරක් තියෙන පාස්වර්ඩ් එකක් ගන්නවට වැඩිය ලේසි අරුව මරලා ඇඟිල්ල කපාගෙන එන එක. නේ? ඒ වගේ ඒවා තියෙනවා. එතකොට ඔය දෙකම තියෙන එක හොඳයි. හැබැයි ඒක මේ දෙකෙන් එකක් නෙමෙයි දෙකම තියෙනවා. පාස්වර්ඩ් එකයි බයෝමෙට්‍රික්. ඕකේ. දැන් අපි බලමු මේ ciphers. දැන් අපි කතා කරන්නේ මොකද්ද මේ cipher text එකක් කියන්නේ enciphering deciphering කියන්නේ මොකද්ද ඊළඟට crypto system එකක් කියන්නේ මොකද්ද කියලා. දැන් අපි ciphers ඒ කියන්නේ encryption techniques ටිකක් කතා කරන්න යනවා. ඕකේ. අපි බලමු මේ encryption techniques මොනවාද කියලා. මම word එකක් ගන්නම්කෝ. then cipher text නැත්නම් crypto systems ගත්තොත් එහෙම ඉස්සරත් use කරා historic මේ historic කියලා කියන්නේ මේ digital යුගයට කලින් ඒ කියන්නේ 1940 ගණන් වලනේ digital computers කියන ඒවා ඇත්තටම 30 අන්තිම ගණන් වලින් නම් 40 ගණන් වලින් නම් තමයි publicly available උනේ. හරිද? එතකොට අන්නේ digital යුගයට කලින් crypto systems තමයි historic කියලා කියන්නේ. ඒ කියන්නේ දෙවෙනි ලෝක යුද්ධ කාලේ පළවෙනි ලෝක යුද්ධ කාලේ ජුලියස් සීසර්ගේ කාලේ ඒ තිබ්බ ඒවා. අනිත් ඒවා තමයි modern. එතන modern කියලා අදහස් කරන්නේ අර ඩිජිටල් කම්පියුටර්ස් යුගයේ සහ දැන් පාවිච්චි කරන ඒවා. ඕකේ. එතකොට හිස්ටොරික් ඒවා අපිට ගන්න පුළුවන් ට්‍රාන්ස්පොසිෂන්. හරිද? මේක දැමුත් යූස් කරනවා. මේක හිස්ටොරික් කියන එකේ තේරුම ඉතිහාසයේ විතරක් පාවිච්චි කරා කියන එක නෙමෙයි ඉතිහාසයේ පාවිච්චි කරා කියන එක. ඕකේ. දැමුත් පාවිච්චි කරනවා. හරිද? ට්‍රාන්ස්පොසිෂන් එක. අනිත් එක substitution. Transposition ciphers and substitution ciphers. Okay. Modern ගත්තොත් එහෙම අපිට කියන්න පුළුවන් private key එහෙම නැත්නම් ඒවට කියනවා symmetric කියලා. Symmetric and public key. Asymmetric. Okay.
ඔන්න ඔය විදිහට අපිට ගන්න පුළුවන් historic and modern. එතකොට substitution කියන ඒවා ගන්න පුළුවන් අපිට mono alphabetic and polyalphabetic. Okay, monoalphabetic and polyalphabetic substitution ciphers. Transposition එක තනි වචනයක් නෑ. හරි. ඔන්න අපි කතා කරන්න යන crypto systems ටික. Okay. එතකොට ඉස්සෙල්ලම අපි ගමු monoalphabetic substitution cipher එකක් ගැන තමයි කතා කරන්න යන්නේ. Okay. ඒ තමයි Caesar cipher එක. Okay, Caesar cipher. එතකොට මේක කවුද යූස් කරේ කියලා හිතා ගන්න පුළුවන් නේද? එතකොට මේක mono alphabetic substitution. ඒ කියන්නේ මොකද්ද? plain text එකේ තියෙන දේ හරිද? substitute කරනවා වෙන character එකකින් alphabet එකේ තියෙන වෙන character එකකින් substitute කරනවා. දැන් උදාහරණයක් විදිහට බලන්න මෙන්න alphabet එක A to Z characters ටික තියෙනවා. ඔය මොනවාද? ඔය රෝම අකුරු ටිකනේ ඔය තියෙන්නේ. හරිද? එතකොට ඔය අකුරු දැන් A අකුර හැම වෙලාවෙම substitute කරනවා D අකුරෙන්. ඒකයි mono alphabetic කියන්නේ. හරිද? D අකුර හැම වෙලාවෙම substitute කරනවා E එකෙන්. ඇත්තටම මේ මොකද්ද වෙලා තියෙන්නේ? A අකුරට අකුරු 3ක් ඉදිරියෙන් තියෙන character එකෙන් මේක substitute කරනවා. එතකොට W Z වලින් substitute කරාම X කියන එක A වලින් පටන් ගන්නවා. Y B Z C. හැම වෙලාවම තමන්ගේ character එක +3 characters. ඒ කියන්නේ A +3 කියන්නේ එතකොට හතරවෙනි character එකනේ D වලින් A replace වෙන්නේ අන්න ඒකයි. එතකොට mono alphabetic substitution cipher එකක් තමයි Caesar cipher කියලා කියන්නේ. එතකොට characters 3කින් මේ characters 3ද 5ද කියන එක ඒක තීරණය කරගන්න පුළුවන්. හරිද? ඒක තීරණය කරගන්න පුළුවන්. එතකොට දැන් මේ Caesar cipher එක ගත්තොත් මේ ඉතිහාසයේ පාවිච්චි කරපු crypto system එකක් message එක මේ විදිහට encode කරලා තමයි යවන්නේ. එතකොට මොකක් හරි වචනයක් තිබ්බොත් ඒ වචනේ වෙනම අකුරු ටිකකින් තමයි යන්නේ. ඒක බලන කෙනාට එකපාර තේරෙන්නේ නැහැ. හැබැයි මේක guess කරන්න හරි ලේසි. හරිද? මේකේ මේ characters කීයක්ද එකතු කරලා තියෙන්නේ කියන එක විතරයි බලන්න ඕන. ඒක බලපු ගමන් හරි ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ කවුරු හරි මේකේ algorithm එක දැනගත්තොත් මේ Caesar cipher එකේ algorithm එක දැනගත්තොත් කෙලින්ම මේක ගෙස් කරන්න හරි ලේසි. ඉතින් ඒක නිසා මේ Caesar cipher එක ඒ තරම් නෙමෙයි කොයිතරම්වත් strong cipher එකක් නෙමෙයි. නමුත් ඉතින් මීට අවුරුදු 2000 ගානකට කලින් මේ use කරපු එකක් හින්දා ඒ කාලේ හැටියට ඇත්තට මේක හොඳයි. නමුත් Caesar cipher එක break කරන්න ලේසි. මොකද algorithm එක දන්නවා. ඒක නිකන් ප්‍රසිද්ධියටපත් වෙනවනේ දිගටම. මේක අනිත් එක තමයි හැම වෙලාවෙම එක අකුරකින් විතරමයි replace වෙන්නේ. ඒක වෙන අකුරකින් replace වෙන්නේ නැහැ. මෙන්න මේ අකුරු කීයක්ද එකතු කරලා තියෙන කියන එක ගෙස් කරලා හරි හොයාගත්තොත් හරි ලේසියෙන් මේව කරන්න පුළුවන්. ඕකේ. එතකොට මේ Caesar cipher එක mono alphabetic substitution cipher එකක්. ඒ කියන්නේ මොකද්ද? substitution කියන්නේ එක character එකක් තව characters එකකින් substitute කරනවා. ඒකයි mono alphabetic substitution කියලා කියන්නේ. ඕකේ. හරි. මොනවාද අහන්න තියෙන ප්‍රශ්න? ඔය equation එක standard එකක්ද? ඔව් සාමාන්‍යයෙන් මේක ස්ටෑන්ඩඩ් එකක්. හැබැයි මේ 3 කියන එක වෙනස් කරන්න පුළුවන්. 5 හරි 7 හරි. එතකොට දැන් 3 කියන එක 5 කරොත් එහෙම A කියන එක රිප්ලේස් වෙන්නේ F වලින්. අන්න ඒ වගේ. හරි. හැබැයි ඇල්ගොරිතම් එක බොහෝම සිම්පල් ඇල්ගොරිතම් එකක්. ඒ ඇල්ගොරිතම් එක දැනගත්තු ගමන් සහ මේකේ ඇත්තට මේකට අපි කියනවා කී එක කියලා. මේ 3 කියන්නේ කී එක. කී එක දැනගත්තු ගමන් හරි ලේසි ඩික්‍රිප්ට් කරන්න සහ කී එක ගෙස් කරන්න ලේසි. මොකද කී එක ගෙස් කරන්න ලේසි. හැම එක ඒ කියන්නේ ඔක 3 5 ඔය වගේ කීපයක් දාලා බලපුවම ටක් ගාලා මෙසේජ් එක පළවෙනි අකුරු දෙක තුනෙන් මේ මෙසේජ් එක අල්ල ගන්න පුළුවන්. වචනයක් හරි කියපු ගමන් හොයාගන්න පුළුවන් කී එක මොකක්ද කියලා ගෙස් කරලා හොයාගන්න පුළුවන්. ඒක නිසා මේක ඒ තරම් නෙමෙයි කොයිතරම්වත් ස්ට්‍රෝං සයිෆර් එකක් නෙමෙයි. නමුත් මේක පාවිච්චි කරපු කාලේ හැටියට අවුලක් නැහැ. මේක ක්‍රැක් කරන්න පටන් ගත්තා ඒ කාලෙම. ඉතින් මේක ක්‍රැක් කරන්න පටන් ගත්තා ක්‍රැක් කරන්න ලේසි. ඕකේ. මේ mono alphabetic substitution.
දැන් ඊළඟට අපි කතා කරොත් එහෙම මේ දෙවනි ලෝක යුද්ධේ කාලේ. හරිද? දෙවනි ලෝක යුද්ධේ ඇති වුණේ කවුරු අතරද කියලා ඔයගොල්ලෝ දන්නවනේ නේද? කවුරු අතරද ඇති වුණේ දෙවනි ලෝක යුද්ධේ? තමයි. අනේ අපි නම් ඕවට සම්බන්ධ නැහැ කියන්න එපා. කවුරු අතරද ඇති වුණේ දෙවනි ලෝක යුද්ධේ? එතකොට මේකේ එක සයිඩ් එකක හිටියා ජපානයේ, ජර්මනිය සහ කවුද මුසලෝනි රට ඉතාලිය. එතකොට ඒ රටවල් තුන එක පැත්තක ලෝකයේ අනිත් රටවල් ටික ඔක්කොම බලවත් රටවල් ටික රුසියාව, එංගලන්තය, ඇමරිකා එක්සත් ජනපදයේ අන්තිම හරියට එකතු වුණා. නැත්තම් පාඩුවේ හිටියා. අර ජපානෙන් ගිහිල්ලා ගැහුවුන්ට නැත්තම් මේ සමහරට යුරෝපේ අල්ල ගන්නත් තිබ්බා ජර්මනියට කිසි ගේමක් නැතුව. ඇමරිකාව ආවේ නැත්තම් යුද්ධෙට. රුසියාවට රුසියාවට ජර්මනිය හොඳට නෙලලා තිබ්බේ. මේ හැබැයි අර එක තැනකදී මේවා වෙලා අවසානයේ රුසියාව ගහගෙන ආවා. ඒත් ඇමරිකා එක්සත් ජනපදයේ සම්බන්ධ නොවෙන්න මහා බ්‍රිතාන්‍ය හරි අල්ල ගන්න තිබ්බා මේ ජර්මනියට. මොකද ඒ තරම් බලවත් වෙලා තිබ්බේ. ඉතින් මේ ජර්මනියේ ගත්තොත් දැන් මේ දෙවනි ලෝක යුද්ධ කාලේ හමුදා අතර රේඩියෝ මෙසේජස් නියම්නි. එතකොට ඔය රේඩියෝ මෙසේජස් ඕගොල්ලෝ දන්නවා අපිට උනත් රේඩියෝ එකක් අරන් ඇවිල්ලා FM හරි AM හරි අදාළ ෆ්‍රීකවන්සි එක ටියුන් කරපු ගමන් ඕන රේඩියෝ මේවකට ලිසන් කරන්න පුළුවන්. අපිට පුළුවන් ඔය පොලිසිය යන රේඩියෝ මෙසේජස් වලට ලිසන් කරන්න මේ මැෂින් එකක් ගෙනාවා. හරිම සිම්පල් දේවල් ඒක. එතකොට දැන් ඔය සතුරු හමුදා වලට පුළුවන් අනිත් තමන්ගේ සතුරු හමුදාව මේ යවන මෙසේජස් වලට ඒගොල්ලන්ගේ රේඩියෝ එකෙන් අහුම්කම් දෙන්න. එතකොට මෙසේජස් ටික ප්ලේන් ටෙක්ස්ට් ඇව්වොත් මොකද වෙන්නේ? අර යුද්ධ සැලසුම් ඔක්කොම මේ වතුරේ ඒවා අනිත් පුද්ගලයාට යනවා. එතකොට ජර්මනියේ තිබ්බා සුපිරි එන්ක්‍රිප්ෂන් සිස්ටම් එකක්. එන්ක්‍රිප්ෂන් ඩික්‍රිප්ෂන් නැත්නම් ක්‍රිප්ටෝ සිස්ටම් එකක්. ඒ තමයි මේ එනිග්මා කියන මැෂින් එක. හරිද? එනිග්මා මැෂින් එක. එනිග්මා මැෂින් එක පොලි ඇල්ෆබෙටික් සබ්ස්ටිටියුෂන් සයිෆර් එකක් විදිහට තමයි වැඩ කරන්නේ. හරිද? දැන් මේ එනිග්මා මැෂින් එක මම ඉස්සල්ලා ඒකේ පොඩි ඉමේජ් එකක් පෙන්නන්නම්. මේක බැලූ බැල්මට ටයිප් රයිටරයක් වගේ මැෂින් එකක්. මෙන්න මේක බලන්නකො මේ තියෙන්නේ එනිග්මා මැෂින් එක. හරිද? බැලූ බැල්මට ටයිප් රයිටරයක් සහ ටයිප් රයිටර් එක සයිස් එක තමයි තියෙන්නේ. එතකොට ඔය තියෙන අකුරු ටික ඔය රෝම අකුරුමනේ ජර්මන් වල ඉංග්‍රීසි වල ඔක්කොම යූස් කරන්නේ රෝම ඇල්ෆබෙට් එකේ තියෙන අකුරු ටික. හරිද? ඔය දැන් ඉංග්‍රීසි ගත්තොත් එimhe ඉංග්‍රීසි භාෂාවේ අකුරු නැහැ නේ එකක්වත්. ඒ ඔක්කොම අකුරු ටික රෝම අකුරු ටික. ඒ වගේ මේ රෝම අකුරු තමයි මේ A to Z කියන රෝම අකුරු සෙට් එක තමයි යූස් කරන්නේ ජර්මනියේ යූස් කරන්නේ එංගලන්තයේ යූස් කරන්නේ ඔක්කොම එකම අකුරු සෙට් එක. එතකොට මේ තියෙන්නේ බලන්න මේක QWERTY කීබෝඩ් එකක්. QWERTY නෙමෙයි දැන් අපේ කීබෝඩ් ගත්තොත් එimhe තියෙන QWERTY නේ QWERTY නේ මේක QWERTY Z. එතකොට අකුරු තියෙන තැන පොඩ්ඩක් වෙනස් ලොකු වෙනසක් නැහැ. අදට ජර්මන් කීබෝඩ් එක තියෙන හොම තමයි QWERTY කීබෝඩ් එකක් තමයි තියෙන්නේ. එතකොට මෙන්න තියෙනවා ටයිප් රයිටරයක් වගේ එකක්. හොඳට මතක තියාගන්න මේ එනිග්මා මැෂින් එකෙන් කිසිම ට්‍රාන්ස්මිෂන් එකක් කරන්න බෑ. ඒ කියන්නේ මේ මෙසේජ් එක ටයිප් කරලා යවන්න බෑ. ටයිප් කරලා එන්ක්‍රිප්ටඩ් මෙසේජ් එක අවුට්පුට් කරගන්න විතරයි එනිග්මා එකට පුළුවන්. ඕකේ. ඒක යවන එක වෙනම රේඩියෝ ඔපරේටර් රේඩියෝ මෙසේජ් එකක් කරහා යවන්න. හරිද? මේකෙන් කරන්නේ එන්ක්‍රිප්ට් කරන එක විතරයි. එතකොට මේ එනිග්මා මැෂින් එක ඉතාල සරලව කිව්වොත් වැඩ කරන්නේ මෙහෙන් පුද්ගලයෙක් එන්ක්‍රිප්ට් කරොත් මෙසේජ් එකක්. හරිද? මේ මෙසේජ් එක රේඩියෝ මෙසේජ් එකකින් යවනවා එහා පැත්තට. ඊට පස්සේ මේ මෙසේජ් එක අනිත් පැත්තෙන් ලියාගෙන ඒ එන්ක්‍රිප්ට් කරපු මෙසේජ් එක එනිග්මා මැෂින් එකකින් ගැහුවොත් අර ඔරිජිනල් ප්ලේන් ටෙක්ස්ට් එක තමයි අවුට්පුට් වෙන්නේ. ඕකේ. එතකොට මෙතන තියෙනවා පොඩි දැටි රෝද තුනක්. මේ රෝද තුන කරකවලා පුළුවන් එදා දවසේ කී එක මොකක්ද කියලා හරියට පොසිෂන් කරගන්න. මොකද මේ key positions ටික මෙතන අපි තුන් පළවෙනි එක 10යි දෙවෙනි එක 20යි තුන්වෙනි එක 35යි ඔහොම රෝද තුන කරකවලා තිබ්බොත් විතරයි මේකෙන් එන්ක්‍රිප්ට් කරපු එකක් එහා පැත්තේ පුද්ගලයාට ආයේ ඒ එන්ක්‍රිප්ටඩ් මෙසේජ් එක ගහලා ඩික්‍රිප්ට් කරන්න පුළුවන් වෙන්නේ. දෙන්නගේ දැති රෝද ලෙවල්ස් දෙක තුනක තිබ්බොත් ඒ දෙන්නට බෑ මේ මෙසේජ් එක ඩික්‍රිප්ට් කරන්න. හරිද? එතකොට දැන් රේඩියෝ මෙසේජ් එක කියන්නේ එන්ක්‍රිප්ටඩ් මෙසේජ් එක. ඒක සතුරු හමුදා එංගලන්තෙන් අහගෙන හිටියට වැඩක් නෑ. ඒකට හේතු දෙකක් තියෙනවා. උංගාව නෑ එනිග්මා මැෂින් එක.
හරිද? සහ උන් key එක දන්නේ නැහැ. එතකොට මේක decrypt කරන්න මේ physical enigma machine එක ඕන සහ එදා දවසේ ඒගොල්ලෝ use කරන key combination එක මේ routers තුනේ මේ key combination එක ඕන. ඔය දෙක නැතුව බෑ මේක කරන්න. ඉතින් ඒක නිසා 1943 දීද කොහෙද ඒ කියන්නේ US British forces ඔක්කොම එකතු වෙලා ලොකු මිෂන් එකක් දියත් කරා මේ enigma machine එකක් අල්ලගන්න. හරිද? මේගොල්ලෝ ඒක අල්ලගත්තේ ජර්මන්ලගේ තියෙනවනේ U-boats කියලා ඒගොල්ලන්ගේ සබ්මරීන් එක. ඒන් සබ්මරීන් එකක් මුහුද යටදී අල්ලගෙන සබ්මරීන් එක ඇතුළට ගිහිල්ලා තමයි enigma machine එක හිස්සුවේ. හරිද? මොකද නැත්තම් decrypt කරන්න බෑ ඒ එකක්. enigma machine එකක් ඕනේ. මේ enigma machine තියෙන්නේ හමුදාව ගාව විතරයි කාගාවත් නෑ. මේ මොකද enigma machine එක ඇතුලේ තියෙන ඇල්ගොරිතම් එක තියෙන enigma machine එක. ඒකයි enigma machine එකක් ඕනේ. ඊළඟට එදා දවසේ පාවිච්චි කරන keys මොනවාද කියලා මාසෙකට හරියන keys. ඒ කියන්නේ මාසේ පළවෙනි දවසේ, දෙවෙනි දවසේ, තුන්වෙනි දවසේ use කරන්න ඕන key combinations මොනවාද කියලා key card එකක් distribute කරනවා. ඒ key card එක කොහේ හරි ජර්මනියට ගහපු තැනකින් ඉස්සුවොත් ඔන්න මාසෙකට හරිය. හැබැයි උන් මේක ආයේ change කරොත් වැඩි හරියන්නේ නැහැ. හරිද? එතකොට enigma machine එකයි key card එකයි දෙකම ඕන. අපි පොඩි වීඩියෝ එකක් බලමු මේ enigma machine එක කොහොමද වැඩ කරන්නේ සහ මේක කොහොමද crack කරේ කියන එක. Okay. හරි. මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම් සවුන්ඩ් එක. Okay. අපි බලමු මේ enigma machine එක වැඩ කරපු විදිය. This is such an inspiring story because it shows how mathematicians can ඔයගලන්ට audio ඇහෙනව නේද? save lives. බලන්න. We're talking about one of the most famous cipher machines of all time. It's a code machine called the Enigma machine, used by Nazi Germany in World War II to send secret coded messages. And we've got one over here. This is not a copy, this is not a replica, this is an original Enigma machine actually used in World War II. This was made in 1936. It's an army Enigma machine. Let's see how it works. So this belongs to a man called Simon Singh. He's an author, he writes popular science books, and he lends it to the University of Cambridge, where I work. This was found in a French field, I was told, by an American cryptographer after the war, and he took it home. So I guess he took it home as this souvenir. Yoink, that's mine. The guy who found it died about 12 years ago, and when he died, that's when Simon Singh bought the machine. We're going to send a message. Now, we were talking about what to send before, so we send number file. Let's turn this into Enigma code. So I'm going to type in N to begin with, and if you can see there, the letter Y lights up. So N becomes Y, your code lights up. Let's write that down. Let's do the next letter, U. U becomes T. Let's do M, and I've got H this time. B, and E is W. Notice here we had Y turn up twice, and they turned up for two different letters. So N became Y, and then later on E became Y. That's unusual. The other unusual. Then ඔන්න ඕක තමයි polyalphabetic කියන්නේ. දැන් බලන්න monoalphabetic substitution එකේ එක character එකක් හැම වෙලාවෙම එකකින් විතරයි replace කරන්නේ. නමුත් මේකේ එකම character එක විවිධ characters වලින් replace කරනවා. හරිද? එකම character එක විවිධ characters වලින් replace කරනවා. Thing you may notice is that the two E's in number file have turned into two different letters. So here E became Y, but the second E became W. Now this is why the Germans thought they had an unbreakable code. Old-fashioned codes in the past, pen and paper codes that they used to use, if you had the same letter, it would become the same letter in the code. Enigma is different. Probably each time you did it, you would get a completely different code. Now, if we can break this code, and by we, I mean the Polish, the British, and the Americans, if we can break this code in World War II, we'll be able to read those German secret messages, which is what we did. So let me show you how this machine works. Let me open up the machine. So we have three things here at the top.
These things are called rotors, and inside those rotors, try and imagine lots of wiring, and it's all crisscrossed wiring as well. Now, if I press a letter, have a look what happens. The rotors move. When this rotor does a full turn, it will kick the next rotor one place, and then the right-hand rotor keeps going. Eventually, the middle rotor does a full turn, and it will kick the left-hand rotor one place. So a fast rotor, a middle rotor, and a slow rotor. Imagine it like it's hands on a clock, like you've got a minute hand and an hour hand and a second hand. That's the idea. Brilliant machine though this is, all it is really, it's just a circuit. Here is a battery. You can see that's a modern battery in there. We've converted this. And this battery is connected to a bulb, and it lights up. It's the most simple thing you can make. A battery and a bulb, the bulb lights up, and that's all it is. The clever bit is the wires of the circuit are inside the rotors. So when the wires turn, the battery will connect to a different bulb. Let's try and see that happen. So I'm going to turn the wires, and the battery connects to this bulb. Do it again. I'm going to turn the wires, and the battery connects to this bulb. Changes. Do it again. Turn the wires, and the battery connects to this bulb. And that's why it changes each time, because it has moving parts inside. But otherwise, it's just a simple circuit. I think we need to know how to decode. This would be no good if we can't decode our message. So let's do that. Right. First of all, we're going to take our code here. We need to know what the setting was. Now, if you notice in the little windows, we have 3 numbers. It's like a combination lock, like a bike lock. Now, I took a note of what those 3 numbers were. Those 3 numbers, when we started writing number file, were 13, 9, and 21. So the idea is you would type in your message and you would get a code. The machine itself doesn't transmit, so you would have to write that code on a piece of paper. So that piece of paper would be given to the radio operator, who would then transmit the message by radio by Morse code. That would travel miles away. So now imagine a second German officer, maybe on a ship somewhere in the ocean. Now he's tuning into that radio signal. He can hear the code, it's coming in, and he writes it down. Now this second officer will have an Enigma machine as well. And his Enigma machine is exactly the same as the first one. So there's something I have to do. decrypt කරන්න එකම Enigma machine එක ඕනේ. ඒ කියන්නේ හැමෝටම හමුදාවේ හැම තැනකම තිබ්බ එකම Enigma machine එක. ඒකනේ බ්‍රිටිෂ්ලා Enigma machine එක උස්සන්න try කරේ. I now need to set these rotors to the correct position. So we've got this code over here, Y, T, H, M, Y, and whatever. Let's type that into the machine this time and see what happens. Okay, so we start with Y. Y becomes N. T becomes U. H becomes M. M in the code is a B. Y, I, F, and W, finally, is E. So each row... දැන් original message එක ගැහුවම අර route positions ටික හරියට තියලා original we can cipher text එක ගැහුවම කෙලින්ම original message එක අර විදිහටම එනවා. Has 26 starting places. In fact, these rotors come out and swap over. අමතරව තව මේක මේ ඉස්සරහා මේ machine එක ඉස්සරහා තියෙනවා අපිට ඕන නම් ඒ අකුර තවත් විදිහකට convert කරගන්න option එකක්. ඒ කියන්නේ military එකකින් use කරපු ඒවායි ඒ option එකක් Army, තිබ්බා. Air Force, Navy had something extra. For commercial machines, if you were a bank or a business, you could buy an Enigma machine to use yourself to send your own secrets. But the military had an extra bit. They had this thing at the front of the machine. Now this is called a plug board. And what it is, it's like an old-fashioned telephone switchboard, like an old patch board. We have 10 of these wires. And each of these wires connect 2 letters into a pair. So in this case, you might see the letter Q is going to connect with the letter E. දැක්කනේ එතනත් ආයෙ scramble කරලා දෙනවා. එතකොට දැන් ඔය වගේ machine එකකින් transmit කරනකොට අර router positions ටික විතරක් නෙමෙයි කොහොමද මේ wires මාරු කරේ කියන ටිකත් ඕන. එතකොට ඒ තව extra level එකක් ඒ තියෙන්නේ. Now you make 10 of those pairs. 2 letters in a pair will swap over. So if Q is connected to E, then Q and E would swap over. That's an extra level of scrambling only available to the military. මේ machine එක break කරන්න එකක් තමයි key code එක ඕන අනිත් එක තමයි machine එකක් ඕන.
හරිද මැෂින් එකක් අනිවාර්යයෙන්ම ඕනේ නැත්තම් කොහොමවත් කරන්න බෑ. හැබැයි මැෂින් එක ගත්තත් අර කීස් ටික මාසෙන් මාසේ මාරු වෙන හින්දා දැන් මේක කොහෙන් හරි හැක් කරන්න එපයි. මේක හැක් කරන්න පුළුවන් වුණේ මේකේ තිබ්බ පොඩි ගැටලුවක් මේ Enigma මැෂින් එකේ. අපි බලමු මොකක්ද මේ පොඩි ගැටලුව කියලා. So in our first Enigma video, we left you on a bit of a cliffhanger. I was just about to show you the flaw in the Enigma machine. Now that video was only meant to be a short follow-up video. But when we saw the reaction to our first Enigma video, we decided to come in and film again to show you how that flaw worked and how they broke the Enigma code. Now, if you want to see the original Enigma video, it shows you how the Enigma machine worked. Go check that out. We'll put the links in the description. But now let's have a look at that flaw. So here's the Enigma machine again. Now, if I press the letter K, there we go, the letter Q lights up this time. Now, if I keep pressing the letter K, a different letter lights up each time. So a double letter would not be a double letter in the code. So it's a very good code indeed. But it is never K itself. So this was the flaw. A letter never becomes itself. So A is not A, B is not B, and so on. Z is not Z. This is a clue. So the way you break the Enigma code is if you imagine you have an Enigma message, you try and guess a word or a phrase that might appear in that message. Now, every morning, 6 o'clock in the morning, the Germans would send a weather report. Now, that was a standard form. That was always the same every day, apart from the actual weather. It was always a standard format. So we can pick a word that's going to be in that weather report. We might pick the word or phrase weather report or Wetterbericht in German. And I apologize now if I've translated that badly. Mein Deutsch ist sehr schlecht. Entschuldigung. Now, I'm going to write Wetterbericht on a piece of paper. That's weather report. That's weather report there in German. Here, I've got an Enigma code. And I'm going to slide my guess underneath the code. And I'm going to try and find where this phrase fits in the message. Now, I know a letter can't become itself. So it can't fit here because I have a T becoming T. So that's not. එතකොට මේකේ තිබ්බ ගැටලුව මොකද්ද? කවදාවත් ඒ කැරක්ටර් එක සබ්ස්ටිටියුට් වෙන්නේ නැහැ ඒ කැරක්ටර් එකේම. බැරි වෙලාවත් එහෙම උඩන මේක ඇත්තටම අන්බ්‍රේකබල් වෙනවා. මේක බ්‍රේක් කරන්න ඇතුළට රින් ගන්න පුළුවන් එකම තැන තමයි කවදාවත් මේ කැරක්ටර් එක මේකම වෙන්නේ නැහැ. එතකොට අපිට එක්ස්ක්ලූඩ් කර කර යන්න පුළුවන්. Not where it fits. Let's try this. Can it fit here? No, I've got this T matching with T again. හරි. එතකොට මේක ඉතුරු ටික ඔයගලන්ට බලන්න මේක YouTube එකේ තියෙන වීඩියෝ එකක් මම ඕනනම් දෙන්නම් මේ වීඩියෝස් දෙක ඔන්න poly alphabetic substitution එකක් වැඩ කරන හැටි තමයි ඔය තිබ්බේ. ඕකේ. හරි. දැන් අහන්න මොනවාද තියෙන ප්‍රශ්න ගැටලු මොනවාද ඔයගලන්ට ආපු ඒවා කියලා. මොනවද තියෙන්නේ අහන්න. මොකුත් නැහැ. ඔයගලන්ට ඇහෙන්නේ නැද්ද මං කියන්නේ ඒවා? ඇහිනවා සර්. ආ. මොකුත් නැහැනේ අහන්න. ඕකේ. එතකොට mono alphabetic and poly alphabetic substitution ගැන තමයි අපි ඔය කතා කරන්නේ. ඕකේ. එතකොට මේ one time pad කියන්නේ මොකද්ද? සාමාන්‍යයෙන් key එකක් use කරන්න ඕනේ එකපාරයි. මොකද මේ key එක leak වුණොත් අනිත් පුද්ගලයාට පුළුවන් මේක decrypt කරන්න. එතකොට දැන් මෙතනදී මේ Enigma machine එකේදී use කරපු key එක මොකද්ද? අර උඩ තියෙනවනේ දැතිරෝධ තුනක numbers තුනක්. ඒ ටික ඒක තමයි key එක. එදා දවසේ key එක. SEM5 එකේ key එක අකුරු key එකකින් වැඩි කරනවාද කියන එක. එතකොට ඒක එකපාරක් use කරන්න ඕනේ. එක දවසක් හරි මොකක් හරි එක event එකකට use කරලා ඒක discard කරන්න ඕන. එහෙම කරොත් තමයි අර මොකද මේ කියන්නේ encryption process එකේ secrecy එක තියෙන්නේ. එහෙම කරොත් විතරයි. මොකද එහෙම නොකරොත් එහෙම අනිවාර්යෙන් ඒක key එක leak වුණොත් එහෙම decrypt කරන්න පුළුවන් තව කෙනෙකුට. Okay. හරි. ඊළඟට අපි බලමු තවත් cipher එකක් Vernam cipher. දැන් මේ Vernam cipher එකේ වෙන්නේ ඇත්තටම මේක binary format එකෙන් ගත්තොත් එහෙම XOR operation එකක්. හරිද? අපි බලමු මොකද්ද මේ XOR operation එකකින් කොහොමද මේක encrypt කරන්නේ සහ decrypt කරන්නේ කියලා.
මෙන්න වර්නම් සයිෆ් එකෙන් අපි එන්කෝඩ් කරන්න යනවා hello කියන එක hello කියන වචනේ. හරිද? ඒක එන්ක්‍රිප්ට් කරාම Pluto කියලා තමයි ඇවිල්ලා තියෙන්නේ. sorry එන්ක්‍රිප්ට් කරන්න යන්නේ Pluto කියන key එකෙන්. දැන් අපි බලමු මේකෙන් එන message එක, ඒ කියන්නේ encrypted නැත්නම් cipher text එක මොකක්ද කියලා. එතකොට අපි hello කියන message එක encrypt කරන්න යනවා පාවිච්චි කරන key එක තමයි Pluto. ඒ කියන්නේ සාමාන්‍යයෙන් එතන අර plain text එකේ length එකට අපි key එකක් පාවිච්චි කරනවා. හරිද? ඉස්සෙල්ලම මේ hello කියන එකේ ASCII values ටික ගන්න. එතකොට A කියන්නේ 65 නම් H කියන්නේ මොකද්ද? E කියන්නේ මොකද්ද? අන්න ඒ විදිහට මෙන්න ASCII values ටික අරන් තියෙනවා. එතකොට මෙතන 8 numbers තියෙනවා. ඒ කියන්නේ 8 bits වලින් තමයි මේක අරන් තියෙන්නේ. Okay. ඊට පස්සේ key එකේ ASCII values ටික ගන්නවා. P අකුරේ, L අකුරේ, U අකුරේ ASCII values ටික ගන්නවා. ඊට පස්සේ plain text එකේ ASCII values ටික උඩින් එක පේලියක ලියලා key එකේ ASCII values ටික ලියලා මේ දෙක අතර XOR operation එකක් කරනවා. XOR operation එකක්. ඒ කියන්නේ දැන් 0.0යි XOR කරාම 0.0.0.0.0.0 එකයි බිංදුවයි කියන්නේ එකයි. 0.1 කියන්නේ එකයි. දැන් මෙතන 1.1 කියන්නේ බිංදුවයි. හරිද? අන්න ඒ වගේ හැම එකටම XOR operation එකක් කරනවා. එතකොට XOR operation එක කරාම මෙන්න ආවා cipher text එක. මේක. දැන් මේවටත් තියෙනවනේ මේ ASCII values වලටත් තියෙනවනේ characters. මම හිතන්නේ මෙච්චර අඩු ඒවාට තියෙන මේ numbers, punctuation characters ඒ වගේ ඒවා ටිකක් තමයි මෙතන එන්නේ. එතකොට අන්න ඒකට අදාළ දේවල් යවනවා. එතකොට අනිත් පැත්තෙන් ඒක ගන්න පුද්ගලයා මොකද්ද කරන්නේ? එයා ගාවත් තියෙනවනේ key එක. හරිද? එයා key එක එයා ආයෙමත් අර cipher text එක ලියලා ඒ දෙක අතර comparison එකක් මේ XOR operation එකක් කරාම එයාට ලැබෙන්නේ මොකද්ද? plain text එක. ඔන්න ඕක තමයි වර්නම් cipher එකෙන් වෙන්නේ. Okay. එතකොට ඒකේ තව variations තියෙනවා. දැන් මෙතන ගත්තොත් එහෙම plain text එකට ඒකේ අර ASCII value එක, ඒ කියන්නේ අර මේ decimal වලින් අරන් තියෙනවා. ඒකේ ASCII value එක නෙමෙයි. ඇත්තටම A කියන්නේ 0 කියලා අරගෙන Z කියන්නේ 25 කියලා අරගෙන ඒකේ number එක අරන් තියෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ ඒකේ key එක use කරපු key එක. ඕක තමයි random number එකක්. ඒ කියන්නේ key එක. ඊට පස්සේ මේ දෙකේ sum එක අරන් mod 26 කරලා. ඒ කියන්නේ 26න් බෙදුවම උපරිම ඉතුරු වෙන්න පුළුවන් 25යිනේ. එතකොට බිංදුවේ සිට 25 දක්වා ඉතුරු වෙන්න පුළුවන් 26න් බෙදුවම. එතකොට අන්න ඒකට එන characters ටික තමයි මේ අරන් තියෙන්නේ. හරිද? ඕකම අනිත් පැත්තට කරනවා අනිත් පැත්තෙන් ගියාම. එතකොට තියෙන්න ඕන key එක තියෙන්න ඕන. සහ algorithm එකක් තියෙන්න ඕන. දැන් මෙතන algorithm එකයි මෙතන algorithm එකයි වෙනස්. key එකයි algorithm එකයි තියෙනවා නම් decrypt කරන්න පුළුවන්. Okay, වර්නම් cipher. එතකොට දැන් වර්නම් cipher එක දැන් මේක compare කරොත් ඒක මොකද්ද? poly alphabetic ද mono alphabetic substitution ද මොකද්ද වෙලා තියෙන්නේ? පොලිගේස් එකම plain text එකයි මේ මොකද්ද cipher text එකයි බලලා කියන්න mono alphabetic ද poly alphabetic ද කියලා. පොලි ඇල්ෆබෙටි poly alphabetic කියන්නේ එකම මේවා එක මේවා කීපයකින් වෙන්න ඕන. දැන් මෙතන E කියන එක E ඇවිල්ලා තියෙන්නේ. හරිද? මෙතනත් E කියන එක E ඇවිල්ලා තියෙන්නේ. හරිද? හැබැයි ඒකට හේතුව මෙතන නම් use කරපු key එකේ ප්‍රශ්නයක්. හරිද? ඒක නිසා මේකේ ඇත්තටම හරි key එකක් use කරා නම් මේක poly alphabetic විදිහට තමයි එන්නේ. දැන් මෙතන use කරපු key එක බලන්න මේකටත් 48 use කරලා තියෙන්නේ මේකටත් 48 use කරලා තියෙන්නේ. ඒකයි මෙතන ප්‍රශ්න වෙලා තියෙන්නේ. නැත්තම් මේක ඇත්තටම poly alphabetic එකක් විදිහට එන්නේ. අපි තව අකුරක් ගමු. තව මොනවද මේ repeat වෙච්ච අකුරු තියෙන්නේ? එච්චර තියෙන්නේ. E අකුර විතරද repeat වෙච්ච එකට තියෙන්නේ? R අකුර තියෙනවා. R තියෙනවානේ. හරි. R මෙතන ඔව් දැන් බලන්න R අකුරට මෙතන ඇවිල්ලා තියෙන්නේ H, මෙතන ඇවිල්ලා තියෙන්නේ D. ඒකෙන් හොඳටම තේරෙනවා මේක මොකද්ද? poly alphabetic substitution එක. මේක poly alphabetic substitution. keys මොකුත් ඒ කියන්නේ අර public key private key කියන methods දෙක use කරලා නැහැ. නමුත් key එකක් use කරනවා කොහොමද ඕනම එකක අර modern type එකේ එන එකක් නෙමෙයි. ඒ කියන්නේ digital පැත්තට යන එකක් නෙමෙයි මේක. නමුත් මේක අදටත් use වෙනවා සමහර තැන්වල. ඒතර one time pad කියන එක කතා කරලා ටක් ගාලා ඒක කියව ගන්න.
අර one time pad නැත්නම් key එකක් use කරන හින්දා අපිට කිසිම වෙලාවක cipher text එකේ plain text එකේ relationship එකක් කිසිසේත්ම හදාගන්න බෑ key එක නැතුව. හරිද? cipher text එකේ මේකේ කිසිම relationship එකක් හදාගන්න බෑ key එක නැතුව. ඉතින් key distribution එක තමයි මේකේ තියෙන ලොකුම ප්‍රශ්නේ. කියන්නේ මොකෙක් හරි එකේ key එක ගත්තොත් algorithm එක කියන එක ප්‍රසිද්ධ දෙයක් නේ. ඕන කෙනෙකුට decrypt කරගන්න පුළුවන්. key distribution එක මේවයි තියෙන ප්‍රශ්නයක්. ඔය අර එකම key එක encryption and decryption වලට use කරා. ඊළඟට transposition. හරිද? transposition cipher එකක් කියන්නේ දැන් අපි ඒක මෙතනත් මම හිතන්නේ ලිව්වා. මේ තියෙන transposition කියන්නේ යම් කිසි අකුරක් තව අකුරකින් replace කරන්නේ නැත්නම් substitute කරන්නේ නැහැ. තියෙන අකුරු ටිකම තමයි තියෙන්නේ. තියෙන අකුරු වල තැන් මාරු කරනවා. හරිද? දැන් උදාහරණයක් විදියට substitution එකේ original message එකේ නැති අකුරු තියෙනවනේ මේ cipher text එකේ. නමුත් transposition එකේ original message එකේ නැති අකුරු නැහැ. original message එකේ තියෙන අකුරු ටිකම positions මාරු කරලා තමයි යවන්නේ. අන්න එහෙම එකක් තමයි transposition කියන්නේ. අපි බලමු transposition cipher එක. column transposition. දැන් අපිට message එකක් යවන්න ඕන we are discovered flee at once කියලා message එකක් යවන්න ඕන. දැන් ඔක encrypt කරලා තමයි යවන්න ඕන. හරිද? අපි පාවිච්චි කරන key එක zebras කියන key එක use කරනවා. ඒතකොට key එකේ length එක 6යි. key එකේ අකුරු 6ක් තියෙනවානේ. එහෙනම් columns 6කට මේක කඩනවා. ඒක columns ගාන තීරණය කරන්නේ key එකේ length එකේ. හරිද? දැන් zebras කියන අකුරු ටික ලියමු. එතකොට zebras කියන අකුරු ටික ලිව්වම මේ zebras කියන අකුරු ටිකේ පළවෙනි අකුර A. හරිද? දෙවෙනි අකුර B. තුන්වෙනි අකුර E. CD නෑනේ. එතකොට තුන්වෙනියට ළඟින්ම තියෙන්නේ C. ඊට පස්සේ හතරවෙනි අකුර R. ඊට පස්සේ පස්වෙනි එක S. හයවෙනි එක Z. එතකොට zebras කියන key එකේ තියෙන values ටික ලියනවා. ඒ කියන්නේ අකුරු වල තියෙන ඒ අදාළ key එකේ තියෙන alphabetical order එකට values ටික ලියනවා. හරි. ඊට පස්සේ දැන් columns 6යි කියන එක තීරණය වුණේ මේකේ තියෙන අකුරු 6 හින්දා. එතකොට අර message එක මෙහෙම ලියාගෙන යනවා. 6න් පස්සේ ඊළඟ 7 වෙනි අකුර ඊළඟ row එකට ඒ විදිහට rows විදිහට ලියාගෙන ගිහිල්ලා මෙතනින් ඉවරයිනේ. flee at once කියන එක මේ E අකුරෙන් ඉවරයි. ඉතුරු ටික දැන් අන්තිම row එකේ columns 4ක් 5ක් ඉස්නේ. ඉතුරු ටිකට මොනවා හරි අකුරු ටිකක් දාලා ඒක fill කරනවා. ඒ column එක මේ ඒ row එක සම්පූර්ණයෙන් fill කරනවා. Okay. ඔන්න columns වලට මේක දාලා. ඊට පස්සේ මොකද්ද කරන්නේ? මේ columns ටික අර key එකේ අකුරු වල තියෙන priority එක තියෙනවානේ. ඒ priority එකට send කරනවා. ඒ කියන්නේ පළවෙනියම send කරන්නේ මෙන්න මේ column එක. මේ EVLNE කියන column එක මේ. දෙවනියට send කරන්නේ ACD අන්න ඒ විදිහට දානවා. ඔන්න ඔය විදිහට තමයි message එක යන්නේ. දැන් මෙතන අලුතෙන් අකුරු මොකුත් ආවේ නෑ. තිබ්බ අකුරු ටිකම තමයි තියෙන්නේ. හැබැයි ඒ ටික ඔක්කොම තියෙන තැන් මාරු කරලා තමයි තියෙන්නේ. ඕකේ. බලා ගන්න පොඩ්ඩක්. මට විනාඩියක් දෙන්න. හරි. එතකොට දැන් මේක transmit කරනවා. එතකොට transmit කළා ඒක ලැබුණම හරිද? දැන් key එක තියෙනවානේ අර පුද්ගලයා ගාව දෙන්න ගාම zebras කියන key එක තියෙනවා. එතකොට එයාත් ඔන්න zebras කියන key එක ලියාගෙන තියෙනවා මොන පිළිවෙලටද අර ඒකේ තියෙන alphabetical order එකට. ඒ කියන්නේ zebras ඒ විදිහට තමයි ලියන්නේ. ඒක වෙනස් වෙන්නේ නැහැ. නමුත් alphabetical order එක එයාත් දන්නවා. ඊට පස්සේ මෙන්න මේ පළවෙනි එක එයා දාගන්නේ මොකටද? අර zebras එකේ එක ඒ කියන්නේ වැඩිම priority එක තියෙන character එකට ඒ column එකට දානවා. column විදිහට තමයි ලියන්නේ. මේක යවුවේ rows විදිහට උනාට ආයේ පුරවන්නේ columns විදිහට. පුරවලා මේ විදිහට read කරගෙන යනවා. එතකොට එයා දන්නවා මෙතනින් message එක ඉවරයි. මේ ටික මේ nulls ටිකක් ඇවිල්ලා තියෙන්නේ. හරිද?
ඔන්න transposition cipher එකක් polymer transposition. අලුතෙන් අකුරු ආවේ නෑ තිබ්බේවා. දැන් මේ බලන්න මේ මෙසේජ් එක we are discovered fully advanced කියන එක යන්නේ මෙහෙම. ඒ කියන්නේ මොකක්ද වෙලා තියෙන්නේ? තියෙන අකුරු දැන් මාරු වෙලා තියෙනවා. ඒකෙදි key එකක් use කරනවා. හරි මොනවාද ඒකේ අහන්න තියෙන්නේ? බලන්න කියවලා බලලා අහන්න තියෙන දේක් අහන්න. හරියට මේ characters බෙදලා තිබුණේ ආයි දාන්න ඕනේ මොකද්ද? නැහැ. characters ටික හරියට බෙදලා තිබුණේ. මට ඇහෙන්නේ නැහැ කියන එක. මේ characters ටික. ඔව් දැන් මේ characters ටික මේ ඇවිල්ලා තියෙන්නේ දැන් මෙතන transmit කරලා තියෙන්නේ මේ columns ටිකනේ transmit කරලා තියෙන්නේ. හරිද? එතකොට දැන් මෙයා දන්නවා මේ columns 1 2 3 4 5 6 ඒක කොහොමද දන්නවා මොකද zebras කියන key එක තියෙන හින්දා. එතකොට මෙයා දැන් කරන්න ඕන ඒක අදාළ columns වලට හරි පිළිවෙලට දාගන්න එක. එතකොට එයා අර zebras කියන columns ටික ඒ විදිහට ලියාගෙන ඒ key එක ඒ විදිහට ලියාගෙන දැන් ඉස්සෙල්ලම එන එක එයාත් දාගන්නේ මේ ඒ අකුර නැත්තම් පළවෙනි position එකට මෙහෙම. මෙයා මේක මෙහෙමම අනිත් පැත්තට map කරගන්නවා. ඒක map කරගන්න පුළුවන් වෙන්නේ key එක තියෙන හින්දා. ඊට පස්සේ එයාට අර මෙසේජ් එක හැමෝම කියවන්න පුළුවන්. raw by raw තමයි කියවන්නේ. එතකොට මේක කී එක නැතුව ඩික්‍රිප්ට් කරන්න වෙන්නේ. එතකොට මේක බෑ කී එක නැතුව ඩික්‍රිප්ට් කරන්න බෑ. මොකද දැන් මේ යවන මෙසේජ් එක මේකනේ සයිෆර් ටෙක්ස්ට් එක මේක අතරමැදදී ඕන කෙනෙකුට ගන්න පුළුවන්. අහගෙන ඉන්න පුළුවන්. එතකොට එයාට ගත්තට වැඩක් නෑ. කී එක නැතුව එයා දන්නේ මොකද්ද ඉස්සෙල්ලා දාන්නේ කියන එක එයා දන්නේ නෑ. එයා දැන් ඉස්සෙල්ලා දානවා. දැන් එයා දන්නවා මේක තමයි ඉස්සෙල්ලා දාන්නේ කියලා. හැබැයි ඒක කොතනටද දාන්නේ කියලා එයා දන්නේ නෑ. කී එක නැතුව එයාට හිතා ගන්න බෑ ඒක දාන්නේ කොතනටද කියලා. මේක ඒ තරම් strong cipher එකක් නෙමෙයි. නමුත් transposition එකට example එකක්. එතකොට දැන් මේකේ අපි examples ගත්තොත් එහෙම අපි කතා කරපුවා mono alphabetic මේක poly alphabetic අපිට ගන්න පුළුවන් මොකද්ද enigma machine එක. enigma machine එක ඊළඟට මේක Vernam cipher. Transposition වලට උදාහරණ ගන්න පුළුවන් මොකද්ද column. Column transposition. Okay, මේ තියෙන examples. එතකොට one time pad එක කියන්නේ වෙන key එක use කරන එක. නෑ key එක තමයි ඔය one One time time pad pad. කියන්නේ. ඒක හුඟක් තැන්වලදී use වෙනවා. හරි. ඒක හුඟක් තැන්වලදී use වෙනවා. මොකද key එක නැවත නැවත use කරොත් මේකේ තියෙන security එක නැති වෙන්න පුළුවන් ඒකයි. Okay. දැන් ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ block versus stream ciphers කියන ඒවා. එතකොට block ciphers process messages in blocks, each of which is then decrypted, like substitution on blocks or blocks of characters. Stream ciphers process messages by messages a bit or byte at a time. එතකොට දැන් Vernam cipher එක ගත්තොත් එහෙම ඒක stream cipher එකක්. අර Julius Caesar ගේ cipher එක ගත්තොත් එහෙම ඒක stream cipher එකක්. ඒ කියන්නේ character by character තමයි යන්නේ stream එක. හරිද? එතකොට අද කාලේ හුඟක් වෙලාවට තියෙන්නේ block ciphers. ඇත්තටම මේ මොකක්ද ඔය මේ column transposition වගේ ගත්තොත් ඒකත් block cipher එකක් වගේ තමයි. නමුත් ඒක transmit වෙන්නේ stream එකක් විදිහට වෙන්න පුළුවන්. නමුත් block එකක ලක්ෂණ ඒකේ තියෙනවා. හරිද? එතකොට stream cipher එක ගත්තොත් එහෙම character by character යන්නේ block cipher එක block එකක් විදිහට තමයි යන්නේ. එතකොට ඒවයි තියෙන advantages disadvantages ගත්තොත් දැන් stream cipher එක law error propagation. ඇයි character by character යනකොට සාමාන්‍යයෙන්
error එකක් එන්න තියෙන සම්භාවිතාව අඩුයි සහ ඉක්මනින් යවන්න පුළුවන්. එතකොට මේකේ තියෙන disadvantage එක තමයි susceptibility to malicious insertions and modifications. ඒ කියන්නේ අතරමැද්දට එක එක ඒවා insert වෙන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ දැන් අපි transmit කරනකොට error එකක් ආවේ නැති වුණාට අතරමැද්දේදී error එකක් එන්න පුළුවන්. transmission errors නෑ. නමුත් අතරමැද්දේදී එන්න පුළුවන්. and low diffusion and confusion කියන්නේ මොකක්ද කියලා අපි වෙනම කතා කරමු. හරිද? block cipher ගත්තොත් ඒක හෙමින් යන්නේ ඒ කියන්නේ encryption process එක හෙමින් වෙන්නේ මොකද complex process එකක් තියෙන හින්දා errors එන්න පුළුවන්. ඒකට හේතුව තමයි ඒ කියන්නේ errors එන්න පුළුවන් propagation එකේදී. ඒ කියන්නේ transmission වලදී errors එන්න පුළුවන් සහ අතරමඟදී මේ තියෙන immunity to ඒ කියන්නේ insertion. ඒ කියන්නේ දැන් ඒක advantage එකක් insert කරන්න අමාරුයි. block එකකට මගදී insert කරන්න අමාරුයි. මොකද block size එක වෙනස් වෙනවනේ එතකොට. ඒක නිසා මගදී insert කරන්න අමාරුයි. ඒක තමයි ඒකේ තියෙන advantage එකට තියෙන්නේ. අරකේ insert කරන්න ලේසි. ඒක disadvantage එක. එතකොට මේකේ තියෙන disadvantage තමයි transmit කරනකොට block එකේ මොකක් හරි error එකක් આવුත් ඒ block එකම අපිට ප්‍රයෝජනෙට ගන්න බැරි වෙනවා. Okay. එතකොට මේ block ciphers වලට උදාහරණ දැන් අපි modern ඒවත් එක්ක තමයි කතා කරන්න ඕන block ciphers වලට උදාහරණ. එතකොට මේ stream ciphers තමයි උගක් ඒ දැන් පරණ ඒවා ගත්තොත් enigma machine එකේ පවා ඒවා stream ciphers තමයි යන්නේ character by character තමයි යන්නේ. Okay. මේ confusion and diffusion කියන එක මෙතන දැන් කතා කරා diffusion කියන එක දෙකේම කතා කරා. අපි බලමු මොකද්ද මේ confusion and diffusion කියන්නේ කියලා ඊළඟ lesson එකේ අපි ඒක කතා කරනවා. හරි. ඕකේ ඊළඟට දැන් අපිට තියෙන්නේ මේ modern ciphers ටික කතා කරන්න. දැන් මේ modern ciphers ටිකත් මම ඔයගලන්ට මේ සුමානේ ඇතුළත වීඩියෝ එකකින් එවනවා. හරි. එතකොට මේ වීඩියෝස් ටික බලලා අපිට ඊළඟ දවසේ ඒක පොඩ්ඩක් ඩිස්කස් කරලා ඒක කම්ප්ලීට් කරන්න පුළුවන්. හරි. මෙතනට එනකම් මොනවද අහන්න තියෙන්නේ?